ආර්යන් නෝම්ස් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අදත් අපි හැම වෙලෙම මේ channel එකෙන් ඔයගොල්ලන්ට ගෙන්නේ දැනුම සහිත දෙයක්. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි ගන්නා වූ මෙෂර්මන්ට් එක කොහොමද අපි වර්ග අඩි කරගන්නේ? නැත්තම් මිලි වලින් ගත්ත මෙෂර්මන්ට් එකක් කොහොමද වර්ග අඩි කරගන්නේ? අඟල් වලින් ගත්ත එකක් කොහොමද? අඩි වලින් ගත්ත එකක් කොහොමද වර්ග අඩි කරගන්නේ කියන එක ඉතින් සරලව පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් විදිහට මේ වීඩියෝ එක හදලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙයි. අපි බලමු වීඩියෝ එක කොහොමද කියලා. මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් ඒත් කමෙන්ට් කරන්න. දැනගන්න දෙයක් තියෙනවා නම් ඒත් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේ වීඩියෝ එකෙන් කතා කරොත් දැන් අපි ගොඩක් වෙලාවට මෙෂර්මන්ට් අරන් යන ආකාර කීපයක් වෙන. කියන්නේ වැඩේ මයින්න ගියාම සමහරු කරන දෙයක් තමයි මේකේ 6යි දැන් මම මේක පෙන්නුවොත් 6.5. ඒ කියන්නේ 6යි අඟල් 5යි 5යි අඟල් 3යි 4යි අඟල් 8යි 3යි අඟල් 2යි ඒ විදිහට දාගෙන. තවත් සමහරු කරන දෙයක් තමයි මෙහෙම කොටුවක් ඇඳලා උස 6යි අඟල් 5යි පළල 5යි අඟල් 3යි ලූවර් වෙන්න ඕනේ මෙච්චරයි ඒ විදිහට දාගෙන යනවා. මම හිතන විදිහට නම් මේ ක්‍රමය තමයි ගොඩාක් සාර්ථක. මොකද අපි ගෙදර ආවම සමහරක් විට අපිට මේකේ අමතක වෙන්න පුළුවන් මම මුලින් ගත්තේ උසද පළලද නැත්තම් පළලද උසද මේ කීවෙනි ජනේලෙද ඒ කියන එක අමතක වෙන්න පුළුවන්. ඒ හින්දා මතක තියාගන්න ඕගොල්ලෝ මෙෂර්මන්ට් ගන්නකොට වුණත් ඕඩර් එකකට ගන්න එක් කොනක ඉඳන් අනෙක් කොන වෙනකම් මෙෂර්මන්ට් ටික පිළිවෙලට කවුළු ටිකේ අරගෙන එන්න. එතකොට කවුලරේ ඇහුවත් ඔයා දන්නවා පස්වෙනියට මම මැන්නේ මේක, හතරවෙනියට මම මැන්නේ මේක. ඔන්න ඔය කියන මෙෂර්මන්ට් එක කොතනද කියන අවස්ථාව ඔයා දන්නවා. ඊට පස්සේ අනිත් එක තමයි මේකෙදි මෙෂර්මන්ට් ලියා ගැනීමෙදී හරියට පරිස්සම් වෙන්න ඕනේ, නිවැරදිව ලියා ගන්න ඕනේ. මොනම වෙලාවකවත් දශමයි මේ අඟලුයි අඩි වෙන් කරන්න දශම තිත දාන්න එපා. ඒකදි වෙන්න ඕනේ මෙන්න මේ ආකාරයට අඩි 6යි ඩෑෂ් එකක් එන්න ඕනේ අඟල් 5. මේ බ්‍රිතාන්‍යක ඒක ක්‍රමයේ වුණාට මේක මිනුම් වර්ග දෙකක් දෙවිදියකට තමයි මැනෙන්නේ. එතකොට ඔන්න දැන් බලන්න අපි දාන් ආවා 6යි අඩි 6යි අඟල් 5ක් උසයි, අඩි 6යි අඟල් 5ක්, අඩි 5යි අඟල් 3ක් පළලයි. එතකොට මේක ගන්න එක ක්‍රමයක් තමයි අපේ ගොඩක් අය කරන වැරදි දෙයක් තමයි සමහරලාට කැල් එක ගත්ත ගමන් ගැහුවා 6.5 වැඩි කිරීම 5.3. එතකොට එන්නේ 10න් පංගු ගාණක්. ඊට වැඩි ගාණක් තමයි එන්නේ. මේකේ හරි ක්‍රමය තමයි ඒ ක්‍රමයේ වැරදි. ඒ ක්‍රමේ භාවිතා කරන්න එපා. මේකේ හරි ක්‍රමය තමයි එක්කෝ අපි අඟල් වලට ඔක්කොම හරව ගන්න ඕනේ. ඒ ක්‍රමය තමයි ගොඩක් අය කරන්නේ. අඟල් වලට හරවනවයි කියන්නේ අපි දන්නවා එක අඩියක් ගත්තොත් එක අඩියකට අඟල් 12ක් තියෙනවා. එතකොට ඔන්න දැන් මේ 6යි අඟල් 5යි කියන මෙෂර්මන්ට් එක ගත්තොත් ඔන්න 6 ගත්තා 6 වරක් 12 72යි. ඒකට 5ක් එකතු කරනවා 72යි 5යි 77යි. ඊළඟට ගන්නවා 5යි අඟල් 3 කියන මෙෂර්මන්ට් එක ඔන්න වැඩි කරා 5 වැඩි කිරීම 12 සමානයි 60යි. ඒකට 3ක් එකතු කරා 63යි. මේ දෙකම තියෙන්නේ අඟල් වලින් තියෙන්නේ. ඊට පස්සේ මේ දෙක වැඩි කරනවා. වර්ගඵලය ගැනීමදී ඔයගොල්ලෝ දන්නවා උස වැඩි කිරීම පළල හෝ දෙක වැඩි කිරීම පළල. මේ දෙක වැඩි කරනවා 77 වැඩි කිරීම 63. එතකොට එනවා උත්තරයක් 4851යි වර්ග අඟල්. මේ තියෙන්නේ වර්ග අඟල් ගාණක් තමයි තියෙන්නේ. දැන් අපිට කරගන්න ඕනේ මේක වර්ග අඩි වලට තමයි හරව ගන්න ඕනේ. එතකොට වර්ග අඩි කරනවා කියන්නේ මේ වර්ග ගාණක් වර්ග සංඛ්‍යාවකින් තමයි බෙදන්න ඕනේ. වැඩි කරනවා නම් වර්ග ගාණක් වර්ග සංඛ්‍යාවකින් තමයි වැඩි කරන්න ඕනේ. එතකොට ඕගොල්ලෝ කරන්න ඕනේ මේක වර්ග අඩි වලට හරව ගන්න ඕනේ. ගොඩක් අය කරන දෙයක් තමයි මේ 4851 12න් බෙදනවා. 12යි කියන්නේ එක දික් අඩියක් තමයි 12යි කියලා කියන්නේ. නමුත් මම දැන් කිව්වා මේක වර්ග සංඛ්‍යාවක් බෙදන්න ඕනේ වර්ග ගානකින් කියලා. එහෙනම් මේ පැත්තට අඩි 12 අඟල් 12යි මේ පැත්තට අඟල් 12යි. 12 වරක් 12 144යි. එතකොට ඕගොල්ලෝ කරන්න ඕනේ මේ ගන්නා වූ සංඛ්‍යාව 144න් බෙදන්න ඕනේ. 144 හැදෙන්නේ මෙහෙමයි. එක පැත්තකට අඟල් 12යි අනිත් පැත්තකට අඟල් 12යි. එතකොට 12 වරක් 12 තමයි 144ක් හැදෙන්නේ. ඒ කියන්නේ මේ ගන්නා වූ වර්ග අඟල් ගාන
වර්ග අඩියකට තියෙන අඟල් ගානෙන් තමයි බෙදන්නේ. එතකොට අඩියක් ගත්තොත් අඩියකට අඟල් 12ක් තියෙනවා. එතකොට 12 වරක් 12 තමයි ඔය 144 හැදිලා තියෙන්නේ. ඔන්න එතකොට බෙදුවාම එනවා 33.6යි 8යි 7යි 5 කියන සංඛ්‍යාවක්. මේක අපිට පෙන්වන්න පුළුවන් එක්කෝ ස්ක්වෙයාර් ෆීට් කියලා පෙන්වන්න පුළුවන්, නැත්නම් වර්ග අඩි කියන එකෙන් පෙන්වන්න පුළුවන්. ওই ක්‍රමය තමයි ගොඩාක් අය භාවිතා කරන්නේ. දැන් මට විශේෂයෙන් කියලා දෙන්න ඕන ක්‍රමය තමයි මම මේ ස්ටෙප් 2 කියන ක්‍රමය. මේකෙදී අපි කරන්නේ මේක කාලයක් එක්ක යද්දි ඔයාලට ඔලුවට එනවා. ඔන්න මේක තියෙනවා. දැන් මේ අඟල් ගණන් ටික තමයි මම මේ ලියාගෙන තියෙන්නේ. 1 2 3 4 5 6 7 8 9 10 11 12 සම්පූර්ණ අඩියක් වෙනවනේ. ඒක තමයි 11 වෙනකන් ලියලා තියෙන්නේ. එතකොට මේකෙදී කරලා තියෙන්නේ අපි දන්නවා අඩි භාගය කියන්නේ අඟල් 6යිනේ. ඒක අපිට කැල් එකේ ගහන්න පුළුවන්. මේ ක්‍රමය මම කියන්නේ කෙලින්ම එකපාරින් මේ වගේ විශාල ගණනයක් කිරීමකට යන්නේ නැතුව සුළුවෙන් ඉක්මනින් කරගන්න පුළුවන් ක්‍රමයක්. ඔන්න අපි බලනවා 6යි කියන්නේ අඩි භාගයනේ. ඒක අපිට ගහන්න පුළුවන් 0.5 කියලා. 3යි කියන්නේ අඩි කාලයි. ඒක ගහන්න පුළුවන් 0.25 කියලා. 9යි කියන්නේ 3 කාලයි. ඒක ගහන්න පුළුවන් 0.75 කියලා. හරිද? එතකොට මේක හදාගන්නේ මෙහෙමයි. අපි ගත්තොත් මේ පළවෙනි එක ගත්තොත් 1 බෙදීම 12 0.08යි 3යි. දෙවෙනි එක ගත්තොත් තුන්වෙනි එක වෙන්න නම් 3 බෙදීම 12 0.25. ඒ විදිහට අපි මේ 12න් පංගු තියෙන එක 10න් පංගු වලට හදාගන්න. ඔන්න එතකොට අපි එහෙම හදාගෙන දැන් උඩ මෙෂර්මන්ට් එක ගත්තොත් උඩ මෙෂර්මන්ට් එක ඇවිල්ලා 6යි අඟල් 5යි 5යි අඟල් 3යි. එතකොට අපි කැල් එකේ කෙලින්ම ගහන්නේ 6යි අඟල් 5 වෙනකොට 6.5 වෙනකොට අපි තියෙනවා මේ කන්වර්ට් කරගත්ත එක 4.2 වැඩි කිරීම 5යි අඟල් 3 වෙනකොට ගහනවා 5.3 වෙනකොට අපි දන්නවා 2.5 5.2. ඔන්න ඒක වැඩි කරාම අපිට එකපාරෙම හොයා ගන්න පුළුවන් 33.7.5යි ස්ක්වෙයාර් ෆීට් නැත්නම් වර්ග අඩි 33.7.5. මෙතන මේ පොඩි දශම සංඛ්‍යා වෙනස් වීම හින්දා තමයි මේක දශම ස්ථානවල වෙනසක් වෙන්නේ. 33.6යි 8යි 7යි 5 මේකේ ඉන්නේ 33.7.5. හරිද? මම හිතනවා මේ ක්‍රමය තමයි ඔයගලන්ට ගොඩාක්ම ඉක්මනින් මේක හදාගන්න පුළුවන් ක්‍රමය. මේක කාලයක් යද්දි ඔයාලගේ ඔළුවට නිකම්ම එනවා. ඊළඟ ක්‍රමය තමයි අපි මිලි වලින් ගන්නා වූ සංඛ්‍යාවක් කොහොමද වර්ග අඩි වලට හරවන්නේ කියන එක. එතකොට ඇත්තටම අපි කරන්නේ නම් වැඩේ කරද්දි මිලි වලින් මනන් ආවට පස්සේ ටේප් එකෙන් බලලා ඒක අඩි ගණන් වලට ලියාගෙන ඒක කන්වර්ට් කරලා දෙනවා. නමුත් අපිට මේ ක්‍රමෙනුත් පුළුවන් මේ අපේ මිලි වලින් ගන්නා වූ ගාන වර්ග අඩි වලට හරවා ගන්න. එතකොට අපි දැන් මම ඔය උඩින් අපි අඩි වලින් කතා කරපු මෙෂර්මන්ට් එකම තමයි මිලි වලින් ලියාගෙන තියෙන්නේ. මොකද එතකොට අපිට පුළුවන් සංඛ්‍යා දෙකේ නිවැරදිභාවය බලන්න. එතකොට ඔය 6යි අඟල් 5 කියන එකයි 5යි අඟල් 3 කියන මෙෂර්මන්ට් එකයි තමයි මම මේ අරන් තියෙන්නේ ඒකටත්. එතකොට අපි දන්නවා එක අඩියක් ගත්තොත් අඩියකට මිලි 305ක් තියෙනවා. එක අඟලක් ගත්තොත් මිලි 25ක් තියෙනවා. මම ඔය සම්බන්ධ වීඩියෝ එකක් කරලා ඇති. මම ඒකේ කාඩ් එක උඩින් දාලා ඇති. ඔයගලන්ට ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. එතකොට දැන් 6යි අඟල් 5 කියන මෙෂර්මන්ට් එක ගත්තොත් අපි දන්නවා ඔන්න 6 වැඩි කිරීම 305. එතකොට කඩලා වැඩි කරගන්න පුළුවන් 306ක් 1800යි 5ේ 30යි 1830. 5 කියන එක 25 වරක් 5 125යි ඔන්න එනවා 1955යි කියලා එනවා. ඊට පස්සේ 1005යි අඟල් 3 කියන මෙෂර්මන්ට් එක ගත්තොත් ඔන්න 5 305යි මේකත් අපිට පුළුවන් 305ක් 1500යි 5 වරක් 25යි 1525යි. ඊට පස්සේ 3යි කියන්නේ 25 3ක් 75යි 1600යි කියලා ඔන්න ගත්තා. 5යි අඟල් 3 කියන එක 1600යි 6යි අඟල් 5 කියන එක 1955යි. ඔන්න අපි කන්වර්ට් කරගෙන තියෙන්නේ. මේකේ කරන්න ඕන විදිය තමයි මම සරලව කියන්නම් ඊට පස්සේ විස්තර කරන්නම්. මුලින්ම ඕගොල්ලෝ කරන්න ඕනේ මිලි වලින් ගන්නා වූ ගාන මීටර වලට හරව ගන්න. 1. ඒ කියන්නේ මිලි 1000ක් තමයි මිලිමීටර් 1000ක් තමයි මීටර 1යි කියලා කියන්නේ. එතකොට මොකද්ද කරන්න ඕනේ? මේක 1000න් බෙදන්න ඕනේ. ඒ කියන්නේ අපිට පුළුවන් දශම ස්ථාන 3ක් මේ පැත්තට දාලා එකපාරම ඕක ලියා ගන්න.
ඔන්න 1955 කිව්ව එක 1.955 වැඩි කිරීම 1600 කියන එක 1.6.0 ඔය විදියට එන්නේ. එතකොට 1.6.0 කියලා ලිව්වා. ඊට පස්සේ අපි ඒක වර්ග මීටර කරගන්නවා. ඒ කියන්නේ ඔය ගත්ත සංඛ්‍යා දෙක ගුණ කරනවා. වර්ගඵලය හොයාගන්න. එතකොට උතන තියෙන්නේ වර්ග මීටර ගාණක් තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනියට කරන්න ඕනේ ස්ටෙප් දෙකකින් මේක කරන්නේ. දෙවෙනියට කරන්න ඕනේ ඔය ගන්නා වූ වර්ග මීටර ගාණ 10.75න් වැඩි ගුණ කරන්න. එතකොට ගුණ කරාම එනවා මෙෂර්මන්ට් එකක් 33.626 වර්ග අඩි. නැත්නම් ස්ක්වෙයාර් ෆීට්. දැන් ඔයාලට ගැටලුව වෙලා ඇත්තේ මිලිමීටර් මීටර කරන එකත් ගැටලුවක් නැහැ. මෙන්න මේ 10.75 කියන එක කොහෙන්ද ආවේ කියන එක තමයි තියෙන්නේ. මේ 10.75 අපි හදාගත්තේ මෙහෙමයි. අපි බලන්න ඕනේ දැන් අපි වර්ග මීටර ගාණක් වර්ග අඩි වලට හරවන්න යන්නේ. වර්ග කතන්දරය අමතක කරන්නකෝ. මුලින්ම අපි හොයන්න ඕනේ මීටරයකට අඩි කොච්චරක් තියෙනවද කියන එක. හරිද? එතකොට මීටරයක් ගත්තොත් අපි මේක බලන්න එකම එකකයකින් මේක ලියා ගන්න ඕනේ. හරිද? මම මේක ලියලා තියෙනවා මේ මෙතනින් මම පැහැදිලි කරන්නම්. මම මේක ලියලා තියෙන්නේ මීටර් අඟල් අඩි කියන දෙකම එකම එකකයකින්. ඒක මිලි වලින් ලියලා තියෙනවා. ඒතොර මීටරයක් කියන්නේ මිලි 1000යිනේ. ඔන්න ඒක ලියලා තියෙනවා. අඩියක් කියන්නේ මිලි 305යිනේ. ඔන්න ඒක ලියලා තියෙනවා. එතකොට මම බලලා තියෙන්නේ එක මීටරයක් ගත්තොත් මීටරයක් කියන්නේ අඩියකට වඩා වැඩි ගාණක්. එක මීටරයක් ගත්තොත් අඩි කොච්චරක් තියෙනවද කියන එක තමයි මම මෙතනින් බලලා දෙනවා. මම කර වැඩේ මේ මීටර් ගාණ බෙදුවා අඩි ගාණ. ඒ කියන්නේ 1000 බෙදුවා 305න්. එතකොට 3.28ක් එනවා. ඒ කියන්නේ ඔයා හිතන්න මේක මීටරේ කොටුවක් කියලා. මේ උස මීටරයයි පළල මීටරයයි කියලා. එතකොට මේ උස මීටර් එකක් ගත්තොත් මේක ඇතුලේ තියෙනවා අඩි මේ කැටයක් අඩියයි කියලා හිතන්නකො. මේ කැට තුනකුත් 0.28ක කෑල්ලකුත් එනවා. අනිත් පැත්තට ගත්තොත් මේ කැට තුනකුත් 0.28ක කෑල්ලකුත් තියෙනවා. හරිද? දැන් මේ කතා කරන්නේ අපි 1 මීටරයක් ගත්තොත් අඩි කොච්චරක් තියෙනවද කියන එක තමයි මේ කතාව. දැන් අපි මම කලින් වීඩියෝ එකත් කලින් කතා කරා වර්ග සංඛ්‍යාව බෙදන්න ඕනේ වර්ග සංඛ්‍යාව. වර්ග සංඛ්‍යාව ගුණ කරන්නත් ඕනේ වර්ග සංඛ්‍යාව. එහෙනම් අපි කරන්න ඕනේ මේ 3.28 කියන්නේ එක දික් පැත්තක්. ඒක වර්ග කරගන්න. කියන්නේ 3.28 වැඩි කිරීම 3.28. ඒක තමයි මේ උත්තරය ඇවිල්ලා තියෙන්නේ අපිට 10.75 කියලා. එතකොට මම මේක සමාන කරනවා. වර්ග මීටරේ කොටුවක් ගත්තත් ඒක සමාන වෙනවා 3.28 වැඩි කිරීම 3.28 කොටුවක් ගත්ත අඩි වලින් 3.28 කොටුවක් ගත්තත් සමානයි. මීටරේ කොටුවක් කියන එක තවත් විදියකින් හඳුන්වන්න පුළුවන් අඩි වලින් 3.28 වැඩි කිරීම 3.28. එතකොට එන්නේ 10.75. ඔන්න ඒක තමයි අපි අර ගන්නා වූ වර්ග මීටර සංඛ්‍යාව 10.75න් ගුණ කරලා 33.626 කියලා ගත්තා. හරිද? මේ ක්‍රමයේදී සරලව මතක තියාගන්න ලේසිම ක්‍රමේ ගොඩක් ඉන් ඩීප් හිතන්න යන්න එපා. මේකේ ලේසිම ක්‍රමේ මිලි වලින් තියෙනා වූ ගාන මීටර වලට හරවන්න. ඒ කියන්නේ 1000න් බෙදන්න. ඒක වැඩි කරලා වර්ග මීටර කරගන්න. ඒ එන්නා වූ ගාන 10.75න් ගුණ කරන්න. හරිද? ඊටත් එහා ඔයාලට හිතන්න ඕන නම් මේ 10.75 කොහොමද හැදුනේ කියන එක මෙන්න මේ කොටස අධ්‍යයනය කරන්න. හරිද? ඉතින් මම හිතනවා ඔය දෙආකාරයෙන් කියලා දුන්න විදි ටික පැහැදිලි වෙයි කියලා. මොනවාම හෝ ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. තව දැනගන්න දේවල් තියෙනවා නම් ඒත් කමෙන්ට් කරන්න. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, රැඳිලා ඉන්න. මේ වගේ මේකේ සුළු තැන් කියලා හිතන්න එපා. මේවා ඇත්තටම අපි ගණන් ගිණුම් එක්ක තමයි වැඩ කරන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක රැඳිලා ඉන්න එන බොහොම ස්තුතියි.